Hi guys, ඉතින් අයිබෝන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට. ඉතින් ඔන්න මම අදත් ඔයාලා ලස්සන කේ drama එකක් සිංහල subtitles එක බලන්න කොහොමද දීලාගෙන ආවා. මේ drama එකේ නම තමයි The Sound of Magic. මේ drama එක 2022 මැයි මාසේ Netflix දායකත්වයෙන් release කරලා තියෙනවා. ඒ වගේ මේ වෙද්දී season 1ක් සහ episode 6ක් release කරලා තියෙනවා. මේ drama එක fantasy ඒ වගේ magician කියන K-dramas categories වලට තමයි අයිති වෙන්නේ. ඒ වගේම Ji Chang-wook Choi Sang-yeon සහ හවායි නියපෝ ඒ මේන් කාස්ට් අංග දක්වනවා. ඉතින් Ji Chang-wook ගැන කිව්වොත් K2 කියලා වගේ ලස්සන K-dramas වලට තම රංගනින් දායකත්වය දීලා තියෙනවා. ඒ වගේම Choi Sang-yeon Startup Beyond Level වගේ K-dramas වලට තම රංගනින් දායකත්වය දීලා තියෙනවා. ඉතින් හවායි නියපෝ නම් ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය දන්නවා ඇති. මොකද ගොඩක් කට්ටියගේ favorite actor තමයි හවායි නියපෝ. ඉතින් හවායි නියපෝ True Beauty 18th again වගේ K-dramas වලට තම රංගනින් ඉතින් ඔයගොල්ලෝ මේ ඩ්‍රාමා එක ගැන පොඩ්ඩක් කිව්වොත් මේ ඩ්‍රාමා කියන්නේ යොන්හයි කියන ගෑල් ළමයා මත. මේ යොන්හයි කියන ගෑල් ළමයා ගොඩක් දුප්පත් චරිතයක්. එයා තාම ඉස්කෝලේ යනවා. ඉතින් ඉස්කෝලේ යන ගමන් තමන්ගේ නංගිව බලා ගන්න part time job එකක් මේ ගෑල් ළමයා කරන්නේ. ඉතින් ඒ ගෑල් ළමයාට ලීව් කියන මැජිෂියන්ව හම්බ වෙනවා. ඉතින් මේවට තමයි මේ කතාව ගෙතෙන්නේ. ඉතින් තව ඩ්‍රාමා එක ගැන ඕලන් කියන්නේ ඔබ ඩ්‍රාමා එක බලන්න. ඇත්තටම ලස්සන කේ ඩ්‍රාමා එකක්. ඉතින් මම උරන් ගානන් බලන්න කොහොමද කියලා කියන්න. කරන්න ඕනි මම පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ හරි ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ හරි ලින්ක් එකක් දාලා තියන්න. ඉතින් ඒ ලින්ක් එක ඕපන් වෙන්නේ Google Drive එකට. ඉතින් ඔයගොල්ලන් Google Drive එක කරහා කිසිම අපහසුවකින් තොරව මේ ඩ්‍රාමා එක බලන්න පුළුවන්. ඉතින් ඩ්‍රාමා එක බලන්න. ඒ වගේම තාමත් ඔයගොල්ලෝ මාව subscribe කරලා නැත්නම් දැන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න කමද කරන්න එපා. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඕගොල්ලන් වෙත ගෙන්න ගැනීමේ පහසුව තියෙනවා. ඒ වගේම වීඩියෝ එකේ මොනවද ප්‍රශ්න තියෙනවා නම් ඒ වගේම ඩ්‍රාමා එක බලන්න බැරි නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. තවත් අලුත් ඩ්‍රාමාස් ඕන නම් ඒකත් කමෙන්ට් කරන්න. හරි ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. 한나라 수많아라 나는 다시 날 만나고 있어